Hai bawang apa sih udahnya agam. Subuh subuh dasa kewa. Mei jasis, Mei masak dah namu ini dah. Dari kemarin kamarane mas mahat itu bener. Eka aurudak murak itu bener. Ekhane eka aurudak ya lama kanan deka. Apitnya patagal lah nanti kumura. Apa yang kita dapat itu bener kumura. Itu ngapa tatan itu pas sek mama kerana. Itu sudah aja bodi puta awa ekhane. Mainnya, I think api ada ikhwa purno, sesiapa sudah itu sama baru dulu nih para ekumur kerana, I think dari kita gathering dengan patagal itu, kita telah ini, I think mata hitin wa, esambanding lassunne malassunne video kerana, I think even hari sini kita arthana kerana, senang jaya. Awasisnya matakan none Amerika we Texas selain udah karena orang naik temai me mata me kudewu Amerika we indah sah komputer itu luwe mata potpat goda kevala sih buna mama even nyawata tayu ada goda kisut bantu benua, khususnya pitrator le inna oba hinda oba keran oba langka wate goda adre keran hinda mata goda magera takana loko kacumak adre ketiuna, jaya udah ye. Oh, deng. Biasa hingga sudah ya, me waktu itu kita kahdena waktu deh. Me tin patagal lekumur. Sesi malasan baru selesai kita mereka. Etiko kulwellya ay, mahwellya ay, malmas wellya ay, kini wellya ay. Tu nak kini temai apa gamane watavela tienni. Gamane etiko kulwellya ay, kelewarm wellya ay. Fatagal la wellya ay, lesu mahandu naga nanti benawa. Meti ini wellya ay. Danik kumurusa me samane wapur la tienni. Ada udah hatai dahai dan negatif tiba dewi karan negatif masa tu na bintar bila purna kota dewi karan negatif tiba na ada udah hatai dahai itu sah dahai gan agan negatif tino hayat istega negatif tiba na api hatai dahai negatif sama yang lalu eh namut dua ya evila orang kumur te agila tiba na namut me api purna negatif na seperti kadu negatif tu me inne me lassana parasere. Mita pertama video ke kena awe kuda pali ke makadan dua kadilah ek even mama kia terus macam tau kucu ni le dari matnya mama itu passe awat passe tiri tahu tu main dengan berdua main nanti ni meja karing at porwaling tu utang at tak soisi mama itu kerja dua aja ayah dua aja puta terus apa ralai mahapas dua aja akka meja tiokko meja karing lasan berdiri kerja ni anu meja karing kumurah lasan itu sakasa ke ni me at poru marging si dua na ter mei प्रधान एलमार गवाल में ही में बेदलती है ना ये वाला बेदलती ना निवारिंग वातुर मुरिंग एलियट गामन क्रीम संधा मैं आकारें बितरवी
ගෙනලා තියෙනවා අපි මේකේ වපුරන්න. ගෙනාවා. චූටන් අත තමයි අපේ ගොවි නායකයා ගමේ. එතුමා විසින් තමයි පූර්ණ වශයෙන් ගමේ දෙකෙන් පංගුඩත් වැඩි කුඹුරු වී ඉහන්නේ. කෝගෙත් චූටන් නැත්ත කියන මෙතන ටිකක් මේ බහිනවා මැද්දි කියලා. මම දකින විදිහට ඒකට හේතු විශාල වශයෙන් මෙහෙන් වතුර ඇවිල්ලා මේකට වැදිලා මේ මඩ වැඩිපුර දියාරු වෙලා තියෙන්නේ. ඒ හිඳ තමයි එතන සම්පූර්ණයෙන්ම ජඹුරක් විදිහට වතුර එකතු වෙලා තියෙන්නේ. සුද්දුවයි තමයි මේ පාර කුඹුරේ අයිතිකාරය විදිහට මම බාර දීලා තියෙන කුඹුර. විශේෂයෙන්ම මේ කාර්යශූර ගොවිය අපේ ගමේ. ඉතින් ඒක හින්දා සුද්දුවයට මේ පාර කුඹුර දැන් මේ ගාමිණී මාමගේ ගාමිණී මාම තමයි මේ ඊළඟ අවුරුද්දේ ඊළඟ මහකන්නේ කුඹුර බාර අරගෙන කරන්නේ. ඉතින් මේ යලකන්නෙත් මේ වපුරන මේ පාරත් ගියේ මහකන්නෙත් සම්පූර්ණයෙන් මට තමයි මේක තිබුණේ. හොඳයි චූටන් අත විසින් දැන් වීටික ඉහන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ ආකාරයට වැඩි උන්දු උන්දි හේ දැන්නේ බලන්න ගහලා දස් පහක් විතර ගියා නේ මේ වැස්ස හිඳ පොඩ්ඩක්. අපි මේ ගස් දෙක ගැනත් මේ සඳහන් කරමු. අබර්ලගහයි අබර්ලගහ ඉස්සල්ලාම හිටවන්නේ. ඊළඟට මේ කහ ගහ හිටවන්නේ විසබීජනාසක. මේක අස්සහකට හඳුරු වෙන්න තමයි දෙහි අතේ හඳම. මේ ආකාරයෙන් චූටන් අත්තා ඇවිල්ලා දැන් බලමු අපි මොකද කරන්නේ ඒ මුණා චුට්ටන් අතේ අතර චුට්ට චුට්ට රන් හැන්නේ නේද? චුට්ටන් අතේ වී ගොඩ තියලා දවස් දෙකක් ඇතුළත ඉහන්න ඕනේ නේද? දවස් තුනේ. ගොඩ තියලා දවස් තුනයි. ගොඩ තියලා දවස් තුනයි. මේක දැන් පහක් ගිහින්. පහක් ගිහින් තියෙන්නේ. ඔව්. යමල් ගහන්නේ. පොකුරේ නෝනේ
අනිවාර්යෙන්ම වී ගොඩ තියලා අත් ගහලා දවස් 3න් අනිවාර්යෙන්ම කුඹුරට වී හිම කරන්න ඕනේ. විශේෂයෙන්ම මුල් ඇද්දට පස්සේ එක එකට ඇල්ල තියෙන හින්දා වී සින්ද අපහසුභාවය තියෙන බව තමයි චූටන් අත්ත කියන්නේ. හැබැයි චූටන් අත්තගේ තියෙන අත්දැකීම අනුව ඔහු ඒ කරන ආකාරය පිළිබඳව ඔබ මනාවට අවධානය යොමු කරන්න. ඉතාමත්ම ජ්‍යෙෂ්ඨ ගොවි මහත්තයෙක් අපේ චූටන් අත්ත කියන්නේ. ඔව් ඇත්තටම දැන් මම මේ වෙලාවේ කරන්නේ කැමරාව තියෙන බිත්තර වී ගස්සේ ඕගොල්ලෝ එක සතුට වෙන්න ඕනි. එළියේ තියෙනවා මේ බිත්තර වී වැල්ලා මේ චූටන් අත්ත ගන්නකොට. ඉතින් මේ මට කිරියම කියනවා මතකයි, සාමාන්‍යයෙන් වී වර්ග තමන්ගේ ගෝණියෙන් මිදුනහම අනිත් හැලුණු වී වර්ග අඬනවා කියලා. ඉතින් බිත්තර වී වටේ තියෙනවා ඒ ටික හැදලා මේ විදිහට දානවා. එතකොට තව වී ගහක්, තව වී, තව බත් ටිකක් රටට, නැත්තම් අපේ පිඟානට, අපේ ජීවිතය සරිකර ගන්නට එකතු වෙනවා. ඉතින් ඔබත් අනිවාර්යයෙන්ම කරනකොට බිත්තර වී වී වර්ග බිම දාන්න එපා. සහයව වැටුණාම පා ගන්න එපා. වැටුණාම මේ විදිහට අරගෙන තමන්ගේ ගොඩට දාගන්න. හොඳමයි. දැතිකම මහවෙල්ලේ ආයට අල්ලපු වෙලා ඇටි කුකුල් වෙල්ලේ ආයේ කෙලවරේම වෙල්ලේ ආයේ පහතකල් වෙල්ලේ ආයේ වැපිරි මත දිනේ සිද්ධ වුණා. මේ 2020 මැයි මාසේ 19 වෙනිදා ඉතාමත්ම සුබ කාරණාවක් වූ මේ පිළිබඳව මගේ ජීවිතයේ යම් ඉස්සරහට කරන වැඩ කටයුතු වල ප්‍රගතිය නැතිනම් පසු විපරම නැතිනම් පෙර විපරම මේ සියලු දේ මඩංගු කරන්නා වූ ක්‍රියාවෙන් ඔප්පු කර පෙන්වීම තමන්ගේ කුඹුර හරියාකාරයෙන් කිරීම. මේ පුරන් කුඹුරක් නෙමෙයි, මේ විශේෂයෙන්ම අප ගම්මානයේ තිබෙන විශාල කුඹුරක්. මෙය වැපිරවීම සහ මෙය ක්‍රියාත්මක වීම අප රටේ යාන්ත්‍රණයට කොතරම් ප්‍රබල උත්තේජනයක්ද කියන එක මේ වෙලාවේ ඔප්පු කර පෙන්වීම සහ ඒ වෙනුවෙන් තරුණයා පෙළ ගැසීම, තරුණ තරුණියන්ගේ ආකර්ෂණීය ගොවිතැන කෙරෙහි තිබෙන ඔවුන්ගේ දැනුම නැතිනම් උද්‍යෝගයේ හරියාකාරයෙන් මගේ රටට නැත්නම් අපේ භූමිය කෙරෙහි පවතිනා වූ සංවර්ධන ක්‍රියාවලියට එකතු කර තැබීම මේ වීඩියෝ වලින් මම බලාපොරොත්තු වෙනවා. මේ අපේ ගම්මාන සින්න සීළු දෙනාම මේ අවස්ථාවේදී මේට පුළුවන් විදිහට දායක වන්නේ අපේ රට ගැන හිතලා, අපගේ ගම ගැන හිතලා, තමන්ගේ පවුල ගැන හිතලා නෙමෙයි, විශේෂයෙන් මේ ඉදිරි පරම්පරාව ගැන හිතලා. මිනිස්සු ජීවත් වෙන්න ඕනේ හරියාකාරයෙන්, يعني පෝෂණ ගුණයෙන් ඉහළ සෞඛ්‍ය ආරක්ෂිත මිනිස්සු ජීවත් වෙන්න ඕනේ රටක් පවතින්න නම්, ගමක් පවතින්න නම්, පවුලක් පවතින්න නම්. ඉතින් ඒ වෙනුවෙන් කරන්නා වූ මේ සටන කාබනික ගොවිතැනක් තුළින් ලංකාවේ දීප ව්‍යාප්ත නැත්නම් හැම ගෙදරකම සිංහල හාලේ බතක් ඉදීම මූලික කරගත්, නැත්නම් ඒකදේශික කාබනික සහලක් ඉදීම මූලික කරගත් ක්‍රියාවලිය මේ ආකාරයෙන් ක්‍රියාත්මක කරමින් යන අතර මම දැනට සමුගන්නා මම නාලක සේනාධීර, දැතිගම ඇටික කුල්වෙල්ලායේ පහතකල් වෙල්ලාය මේ වෙල්ලාය. ඉතින් මේ සම්බන්ධයෙන් ලොකු ඉතිහාස කතා ටිකක් තියෙනවා. ඒ කතා ඉදිරියේදී මම ගෙන එන්න බලාපොරොත්තු වෙනවා. මේ ආකාරයෙන් තේක හර ටිකක් බීලා කට්ටිය මේ වැඩ කටයුතු ටික ආවර කරනවා. එසේනම් මේ වීඩියෝ එකත් මම ආවර කරනවා. මම නාලක සේනාධීර, චූටන් අත්ත, සොයිස් මම, සුදු අයියා, සුදු අයගේ අයියා චතුරංග, එතකොට සුදු අයියාගේ පොඩි පුතාලා දෙන්න මං ගන්න මුතේ.
ඉතින් මේ සියල්ල සමගින් දැදිගම ගම්මානය කෙරෙහි ලොකු විශාල ආකර්ෂණීය බැල්මක් දිනාගන්න අපිට හැකි වුණා. මම ඇත්තටම කියන්නේ සංවිධානය කළා තිබුණේ මේක විශාල වශයෙන්ම තරුණයෝ ගෙනහල්ලා ඒකෙන් අත්දැකීමක් දෙන විදිහටම පුරන්න. නමුත් දැන් ඉදිරියේදී මේකින් ගොයන් කපනකොට තව මාස 3 හමාරකින් අද ඉඳලා මාස 3 හමාරක් ඇතුළත මේ ගොයන් කැපීම සිද්ධ වෙනවා. අන්න එදාට මම ආරාධනා කරනවා ඔබට ඇවිත් සහභාගි වෙන්න. සහල් ටිකක් එවලෙම ලබා දෙනවා. විකිණීමක් නෙමෙයි, කිසිසේත්ම විකුණන්නේ නැහැ. ඒවා ඔබට දානේ පූජා කරන්න. එතකොට ඔබට ගෙදර දෙමව්පියන් සමග නියම කාබනික සහලක් භුක්ති විඳින්න. තව මාස 3 හමාරකින් මම ආරාධනා කරනවා. සේව් කරලා, කමෙන්ට් කරලා, ෂෙයා කරලා තියාගන්න. ඔබට දවසක ප්‍රයෝජනවත් වේවි මේ අද දිනේදී කරන යහපත් ව්‍යායාමය. එසේනම් ජයෙන් ජයම් ප්‍රාර්ථනා කරනවා. දැදිගම නාලක සේනාධීරයා.